සාදරයෙන් පිළිගන්නවා වවුලනි YouTube channel එකකින් ගෙන තවත් එක පාඩමකට. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ අපි යන්නේ text functions වල. Excel වල පාවිච්චි කරන අපි text functions වල. ඉතින් අපි කලින් වීඩියෝ දෙකක අපි කතා කරලා තියෙනවා text functions. ඉතින් මේ ටික තමයි අපි කතා කරපු text functions. ඉතින් මේකේ අන්තිම තුන කියන්නේ type function, exact functions සහ hyperlink functions කියන functions තුන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් කලින් functions ඔක්කොම මම කලින් වීඩියෝ දෙකේ කතා කරලා තියෙනවා. ඒක කලින් වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න කියලා මම ඉල්ලා සිටිනවා. මොකද ඒකේ මේ ඔක්කොගම functions වලින් අපිට කරන්න පුළුවන් වැඩ ගැන මේ වීඩියෝස් මම කතා කරලා තියෙනවා. ඉතින් මේ functions තුන තමයි අද අපේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ. ඒ නැති අපි ඉක්මනට යමු අපේ වීඩියෝ එකට. ඉතින් හොඳයි මෙතන තියෙන්නේ අර මම කලින් text functions කතා කරගෙන ඉඳගත්ත දේ ටිකම තමයි. ඉතින් අපේ පළවෙනි functions එක තමයි type function එක. type function එක වෙන්නේ මෙහෙමද? කියනවා හිතන්නකෝ මෙතන තියෙනවානේ නම් list එකක්. මෙතන ඇත්තම තියෙන්නේ district ටිකක්. හැබැයි ඒක අපි type කරලා තියෙන්නේ text වලින්. ඒ කියන්නේ අකුරු වලින් තමයි type කරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා registration අංක ටික. ඒ කියන්නේ අපි මේවා type කරලා තියෙන්නේ numbers වලින්. ඉතින් අපිට ඕනේ නම් මේක කියන්නේ අපි ඉතින් දන්නවා ඉතින් සාමාන්‍යයෙන් දැක්කම තේරෙනවා මේක අකුරු වලින් type කරලා තියෙනවද වචන වලින් type කරලා තියෙනවද නැත්නම් ඉලක්ක වලින් type කරලා තියෙනවද අපිට මෙහෙම බලා ගන්න පුළුවන්. Excel එකකටත් ඒක කියවන්න පුළුවන් විදිහක් තියෙනවා. අන්න Excel එකකටත් කියවන්න පුළුවන් විදිය තමයි අපි මේ type function එකෙන් කතා කරන්න යන්නේ. type කියලා කියන්නේ විදිය නැත්නම් මොන වගේ විදියක්ද ඒක නැත්නම් මොන වගේ දත්ත වර්ගයක්ද කියලා තමයි මෙන්න මේ type function එකෙන් කතා කරන්නේ. ඉතින් මම මෙතන type කරගන්නවා. ඉතින් කරන්න තියෙන සුළු දෙයක් අපිට සමීකරණයක් තියෙනවා. type සමීකරණය දාලා අදාළ අපි data ටික දාපුවම අපිට ඒක බලා ගන්න පුළුවන්. ඒක මොන වගේ data වර්ගයක්ද කියලා. හැබැයි මේක අපිට පෙන්වන්නේ නැහැ මොනික ඒ කියන්නේ text function එකද number function එකද කියලා මේක වචනෙන් ලියලා පෙන්නන්නේ. ඒ වෙනුවට අපිට Excel එකෙන් පෙන්නන්නේ අංක. ඒ සුවිශේෂී අංක වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ අපිට එක පෙන්නුවොත් ඒක number එකක් විදිහට අපි සැලකනවා. අපිට දෙක පෙන්නුවොත් එක text function එක text function එක නෙමෙයි text එකක් විදිහට අපිට මේ Excel එකෙන් පෙන්වනවා. ඉතින් මම මේ පැත්තෙන් දාන්නම් අපි ඒ තියෙන type ටික. ඉතින් අපි මේක type කරලා බලමු කොහොමද එන්නේ කියලා. ඉතින් සමීකරණ හරියම ලේසි. මේ විදිහට අපි type කරගත්තා. ඊට පස්සේ වරහණක් දැම්මා. එතන අපි මුලින්ම අපි බලමු මෙන්න මේ අංක ටික. ඉතින් අංකය අපිට තියෙන සෙල් එක සිලෙක්ට් කරලා වරහණ වාලා එන්ටර් කරන්න තියෙනවා. ඉතින් ඔයාලට මම කිව්වා වගේ මෙතන එක වැටෙනවා කියන්නේ මේක නම්බර් එකක්. ඉතින් මේක අපි පල්ලහට එහෙම ට්‍රැක් කරගෙන ගියොත් ඔයාලට පේනවා ඔක්කොටම වැටෙන්නේ අංක 1. ඒ කියන්නේ මේක නම්බර් වලින් තියෙන data වර්ගයක්. ඉතින් අපි බලමු මේ first name එකේ තියෙන data type එක මොකක්ද කියලා. කලින් වගේම අපි type කියලා සමාන ලකුණු කියලා type කරගත්තා. වරහන පටන් ගත්තා. එතන අපි සිලෙක්ට් කරලා වරහන වහලා එන්ටර් කරපුවාම ඔයාලට පේනවා අංක 2 වැටෙනවා. අංක 2 විදිහට අපිට Excel එකෙන් පෙන්නන්නේ text එක. ඉතින් හරියනේ first name එක text එකක් විදිහට මෙතන පෙන්නන්නේ. ඉතින් ඒ හින්දා තමයි මෙතනින් අංක 2 පෙන්නලා තියෙන්නේ. අපි මෙතනින් ට්‍රැක් කරලා පල්ලෙහාට ගෙනුවොත් පල්ලෙහාට ඇද්දොත් ඔයාලට පේනවා මෙතන කොටව වැටෙන්නේ අංක 2. ඒ කියන්නේ මේක text එකක්. ඒ හින්දා තමයි මෙතනින් අංක 2 පෙන්නන්නේ. ඉතින් ඊළඟට අපේ තියෙන text function එක තමයි exact function එක. exact function එක කියන්නේ මම එතන වෙනම data එකක් type කරගත්තා. මෙහෙමයි. exact function එකෙන් වෙන්නේ ඔය දන්න ඔයාලට තියෙන තැන් දෙකක දත්ත වර්ග දෙකක් නෙවෙයි එකම වර්ගයේ දත්ත ටිකක්. මම මෙතනින් දාලා තියෙනවා first name එකේම කොපියක් මේ පැත්තේ. මේකෙම කොපියක් නෙවෙයි ඔයාලට පේනවා. සමහර තැන්වල පොඩි වෙනසක් තියෙනවා. කසුන් කියන එක හරියට මෙතන කසුන්, විමුක්ති කියන එක හරියට මෙතන විමුක්ති, චතුර කියන එක හරියට මෙතන විමුක්ති. හැබැයි ශ්‍රීනාත් කියන එක මෙතන හරියටම ශ්‍රීනාත් නෑ. මෙතන ශ්‍රීනාත් කියලා වැදිලා ටයිප් වෙලා මෙතන T අකුරකුත් වැදලා තියෙනවා. ඒ වගේ තමයි මෙතන ශානික කියන එක මෙතන වැදලා තියෙන්නේ ශංක කියලා.
සහ නවීන් කියන එක මෙතන නවීන් කියලා තව එන්න එකක් අමතරවත් ඇදලා තියෙනවා. ඉතින් ඔයා හිතන්නකෝ දැන් මෙහෙම මොකක් හරි දෙයක් කම්පෙයාර් කරන්න ඕනේ තිබ්බොත් මෙතන ෆස්ට් නේම් එකේම කොපියක් නැතුව ඔයා හිතන්නකෝ කොහෙන් හරි ඔයා ගන්නවා ඩේටා වර්ග දෙකක්. ඉතින් ඩේටා වර්ග දෙකේ ඔයාට බලා ගන්න ඕනේ මේක නාවද මෙතන තියෙන එකමද මෙතන තියෙන්නේ කියලා බලා ගන්න අපිට පුළුවන් exact function එක ගන්න. exact function එක කියන්නේ exact කියන එකේ තේරුම ඉතින් හරියටම ඔකේ කියන එක. ඉතින් මෙතනත් අපි බලන්න හරියටම තියෙනවද කියලා. ඉතින් මෙතන අපි ටයිප් කරගන්න තියෙන්නේ සමාන ලකුණු දෙකක් exact කියලා ටයිප් කරගෙන වරහන පටන් අරගෙන මෙතන අපේ පළවෙනි එක සිලෙක්ට් කරලා කමාවක් දාලා මෙතන දෙවෙනි එක සිලෙක්ට් කරලා වරහන් වහලා එන්ටර් කරන්න. ඉතින් ඔයාලා පේනවා දැන් true කියලා වැටලා තියෙනවා. ඒ true කියන්නේ මේ දෙකම සමානයි. ඒ කියන්නේ මේ දෙකේ වෙනසක් නැහැ. මේ දෙකම එකම විදිහට තියෙනවා. ඉතින් මේ විදිහට ඩ්‍රැග් කරගෙන පල්ලෙහාට ගියොත් ඔයාලට පේනවා මෙතනින් false කියලා වැටලා තියෙනවා. false කියලා මෙතන තුනක් වැටලා තියෙනවා. මේ තුන වැටලා තියෙන අපි කලින් කතා කරපු තුන තමයි. ඒ කියන්නේ ශ්‍රීනාත්, ශානික සහ නවීන් කියන නම් වල මේ පැත්තේ තියෙන එකම නෙවෙයි මේ පැත්තේ තියෙන. ඒ හින්දා තමයි මේක වැරදි කියලා තියෙන්නේ. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ false කියලා තියෙන වගේ අපිට ඒක වැරද්ද ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන t එකක් වැටියෙන් වෙලා තියෙන හින්දා මම මේක ඩිලීට් කරලා එන්ටර් කරපුවම ඔයාලට පේනවා මෙතන true කියලා වැටෙනවා. ඒ වගේම මෙතනින් ශානික කියන එකේ මෙතන ශාංක කියන්නේ නැතුව මෙතන i එකක් දාපුවාම sorry හරි එතකොට ඒක true කියලා වැටෙනවා. මෙතන නවීන් කියන එක අපි වැඩිපුර එන එක delete කරලා එන්න කරොත් ඔයාලට පේනවා මෙතන ඒක true කියලා වැටෙනවා. ඉතින් එහෙම තමයි exact function එක වැඩ කරන්නේ. ඉතින් අපි බලමු අපි ඊළඟ function එක. අපි text functions වල කතා කරන අන්තිම function එක hyperlink function. ඉතින් අපි බලමු මේකෙන් මොකක්ද අපිට කරන්න පුළුවන් කියලා. මම කලින් ගත්ත data එකට මෙන්න ඉතින් හරි අපි දැන් කතා කරන්නේ අපේ hyperlink function එක. hyperlink function එක තියෙනවා පොඩි link කැලක් කියලා කියන්නේ කොහේට දෙකක් එකකට සම්බන්ධ කරලා. ඔයාලා අනිවාර්යෙන් link එකක් කියන එක ගැන දන්නේ නැති කියලා මම අනිවාර්යෙන් හිතනවා. කියන්නේ කොහේ හරි තියෙන content එකකට අපිට ලේසියෙන් යන්න පුළුවන් link එකක් කරා. ඉතින් අපිට මේ Excel වලත් ඒ link එක දාගන්න පුළුවන් මේ විදිහටම. ඉතින් මම මේ කසුන් කියන කෙනාට link එකක් හදනවා. එයාගේ විස්තර තියෙන වෙන data වෙන ෆයිල් එකකට. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් Excel වලට, Word වලට, PowerPoint වලට ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන Excel වලටම විතරක් නෙවෙයි අපිට මේ hyperlink කියන එක දාගන්න තියෙන්නේ. ඉතින් මම ලැප් එකේ හදලා තියෙනවා තනක්. කසුන් කියන කෙනාගේ පොඩි විස්තර ටිකක් දාලා ෆයිල් එකක්. ඉතින් මට කරන්න තියෙන්නේ ෆයිල් එකට මෙන්න කසුන් කියන නම ලින්ක් කරන්න. එතකොට ඕන කෙනෙක් මේක බලද්දී මේ කසුන් කියන නම ක්ලික් කරපු ගමන් මේ ෆයිල් එකට යන විදිහට තමයි මට මේක සෙට් කරගන්න ඕනේ. ඉතින් මේකට අපිට කරන්න තියෙන්නේ ලින්ක් එක සෙට් කරන්න. නැත්නම් hyperlink එක සෙට් කරන්න. ඉතින් කසුන් කියන එක සිලෙක්ට් කරලා මම මෙතන insert වල link කියන එක ක්ලික් කරලා දැන් අපිට තියෙන්නේ මෙතන තියෙන ෆයිල් එක අපිට සිලෙක්ට් කරගන්න ඕන අපි ඒක කොතනද සිලෙක්ට් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට අපිට යන්න තියෙන්නේ මම ඒක සිලෙක්ට් කරේ ඉතින් කසුන් කියන එක. ඉතින් මම මෙතන කසුන් කියන එක සිලෙක්ට් කරලා මෙතන ඕකේ කරලා. ඉතින් ඔයාලට පේනවා මෙතන පාට වෙනස් වුණා. කසුන් කියලා තිබ්බ සෙල් එකේ පාට වෙනස් වෙලා පොඩි අන්ඩර්ලයින් එකක් වෙලා තියෙනවා. ඒකෙන් ඉතින් පෙන්නන්නේ මෙතන ලින්ක් එකක් බිල්ඩ් වෙලා තියෙනවා කියලා තමයි මෙතන පෙන්නන්නේ. ඔයාලට පේන මෙතන මවුස් පොයින්ටර් එක ගිහලා මෙතන පොඩි ලින්ක් එකක් වගේ එකක් පෙන්නනවා. ඉතින් අපි ඒක ක්ලික් කරලා බලමු මට අදාළ තැනට මම හරියට මේක ලින්ක් කරලා තියෙනවද කියලා. දැන් ලෝඩ් වෙනවා මේක. හරි මම වර්ඩ් එකක් තමයි හදුවේ. එයාගේ නම, ID එක, වයස, ප්ලේස් එක සහ ස්ටේටස් එක. තියෙන පොඩි ඩීටේල්ස් වගේ අතාල් තියෙන බර්ඩ් එකට තමයි මම එක ලින්ක් කරේ. ඉතින් මේ විදිහට අපිට ඕන එකකට පුළුවන් ලින්ක් කරන්න Excel වල තියෙන cells වල Excel වල තියෙන අපිට data අපිට මේ විදිහට ලින්ක් කරගෙන
අපේ වැඩ කටයුතු ටික ඉතින් සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් අද පාඩමෙන් කතා කරේ අපි ටයිප් ෆන්ක්ෂන්, එක්සැක්ට් ෆන්ක්ෂන් සහ හයිපර්ලින්ක් ෆන්ක්ෂන්ස් කියන සෙට් එක. ඉතින් මම හිතනවා මේ ටික අනිවාර්යයෙන් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. සහ මම කියන්න ඕනේ මම මෙතන පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් අනිත් මගේ තියෙන වීඩියෝස් වල ලින්ක් ටිකත් ඒ වගේම කලින් අපි කතා කරමු X ෆන්ක්ෂන්ස් වල වීඩියෝ වල මම මෙතන පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ටික දාන්නම්. ඒින්ද ඔයාලා අනිවාර්යෙන් ඒ ටික බලා ගන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලා පරිස්සමින් ඉන්න. ජය වේවා.